මෙම පරිච්ඡේදය තුලදී අපි ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙන්නේ Python script ලිවීම සඳහා අපට භාවිතා කළ හැකි මෘදුකාංගයක් පිළිබඳවයි. ඉංග්‍රීසියෙන් අපි මෙය integrated development environment එකක් එහෙම නැත්නම් IDE කියන කෙටි එනුම භාවිතා කරලා හඳුන්වනවා. සාමාන්‍යයෙන් IDE එකක් වශයෙන් අපි හඳුන්වන්නේ software application එකක්. මේ භාවිතා කරලා අපිට හැකියාව තිබෙනවා මෘදුකාංග සංවර්ධනය කිරීමේ ක්‍රියාවලියේදී එම ක්‍රියාවලිය වඩාත් පහසු කරගන්නට. දැන් මේ ස්ලයිඩ් එක තුල ඔබට පේනවා ඇති මම ඊටාත්ම කෙටියෙන් හඳුන්වා දීලා තිබෙනවා IDE එකක් කියන්නේ මොකක්ද කියලා. IDE is a software application that provides facilities to computer programmers for software development. software development ක්‍රියාවලිය සඳහා ඔබ දන්නවා අපිට කේතයන් ලියන්නට එහෙම නැත්නම් මේ අපි කියනවා coding කියලා කේතයන් ලියන්නට සිද්ධ වෙනවා. දැන් මේ කේතයන් ලිවීම සඳහා තමයි අපි මෘදුකාංගයක් යොදාගන්නේ. විශේෂයෙන්ම මේ දක්වා අපි sublime text කියන මෘදුකාංගය භාවිතා කරලා Python script ලිවීම සිදු කරා. නමුත් සරල text edit එකක් භාවිතා කිරීමෙන් මෘදුකාංග සංවර්ධනය කිරීමේ ක්‍රියාවලිය වඩාත් කාර්යක්ෂමව සිදු කිරීම අපහසුයි. මේ හේතුව නිසාම විවිධාකාරයේ programming languages භාවිතා කරලා අපි මෘදුකාංග නිපදවීම සඳහා ඊට ගැළපෙන application softwares සකස් කරලා තිබෙනවා. ඉතින් මෙම software තමයි අපි හඳුන්වන්නේ integrated development environment එකක් එහෙම නැත්නම් IDE එකක් කියලා. IDE එකක් විවෘත කරගත්තාම එය සාමාන්‍යයෙන් අපි භාවිත කරන මෘදුකාංගයකට බොහෝ සමානකමුත් තිබෙනවා. ඒ වගේම අසමානකමුත් තිබෙනවා. නමුත් සාමාන්‍යයෙන් ඇප්ලිකේෂන් එකක් විවෘත කරන ආකාරයට අපි එය විවෘත කරගෙන එය භාවිතා කරලා අපිට නව මෘදුකාංග සැකසීමේ හැකියාව තිබෙනවා. මේ සඳහා වඩාත් සුදුසු උදාහරණයක් තමයි Microsoft Visual Studio කියන IDE එක. විශේෂයෙන්ම Visual Basic, ඒ වගේම Visual C#, Visual C++ වැනි programming languages භාවිතා කරලා මෘදුකාංග නිපදවීම සඳහා මෙම Visual Studio කියන IDE එක භාවිතා කරනවා. ඒ වගේම ඔබ Java භාෂාව පාවිච්චි කරලා මෘදුකාංග ලිවීම සිදු කරනවා නම් ඒ සඳහා වඩාත් සුදුසු IDEs දෙකක් අපිට මෙහිදී මතකයට එනවා. ඒ තමයි Eclipse මෘදුකාංගය සහ NetBeans කියන IDE එක. මේ ආකාරයේ විවිධාකාරයේ programming languages භාවිත කරලා අපි මෘදුකාංග නිපදවද්දී ඒ සඳහා භාවිත කරන integrated development environment මේ IDE කියන මෘදුකාංග තිබෙනවා. ඉතින් මේ පාඩම තුලදී සහ ඉදිරි පාඩම් කිහිපය තුලදී මෙම පරිච්ඡේදය තුලදී අපි සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ Python programming language එක භාවිත කරලා අපි script ලියද්දී ඒ සඳහා වඩාත් සුදුසු IDE එකක් පිළිබඳවයි. සාමාන්‍යයෙන් IDE එකක් ගත්තොත් අපිට මූලිකව IDE එකක කොටස් හඳුනා ගන්නට පුළුවන්. ඒයින් ප්‍රමුඛම කොටස තමයි මේ source code editor එක වශයෙන් අපි හඳුන්වන්නේ. මෙය සාමාන්‍යයෙන් අපි භාවිතා කළ sublime text එක හා සමානයි. code ලිවීම සඳහා යම් පසුබිමක් අපිට මෙම IDE එක තුල සපයා දීලා තිබෙනවා. ඒ වගේම තමයි IDE එකක් තුල අපිට හමු වෙනවා build tools. මෙම build tools භාවිතා කරලා අපිට හැකියාව තිබෙනවා අපි ලියන ලද source code එකෙන් executable files එහෙම නැත්නම් running programs සකස් කර ගන්නට. ඒ වගේම IDE එකක් තුළ අපිට දැක ගන්නට පුළුවන් debugger එකක්. විශේෂයෙන් මේ debug එකක් වශයෙන් අපි හඳුන්වන්නේ source code එක තුළ අපි යම් කේතයන් ලියලා තිබෙන අවස්ථාවකදී මෙම කේතයන්ගේ දෝෂ ඇතිවන්නට පුළුවන්. ඉතින් මේ දෝෂ හඳුනා ගැනීම සහ එම දෝෂ නිවැරදි කිරීම සඳහා භාවිත කරන විශේෂිත කොටසක් තමයි අපි debug එකක් වශයෙන් හඳුන්වන්නේ. ඉතින් සාමාන්‍යයෙන් IDE එකක් ගත්තොත් මෙම ප්‍රධාන කොටස් තුන අපට IDE එකක හමු වෙනවා. ඉතින් මීට අමතරව IDE එකක තියෙන්නට පුළුවන් වෙනත් සේවාවන්. නමුත් පොදුවේ IDEs සියල්ල සලකා බැලුවොත් අපිට මෙම පොදු ගුණාංග ඕනෑම IDE එකක් තුල හමු වෙනවා. දැන් මෙම පරිච්ඡේදය තුළදී අපි ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙන්නේ PyCharm කියන Python IDE එක.
මෙය JetBrains කියන ආයතනය මගින් නිපදවා තිබෙන මෘදුකාංගයක්. ඉතින් අපි මේ PyCharm කියන මෘදුකාංගය භාවිතා කරන ආකාරය පිළිබඳව ඉදිරි පාඩම් කීපය තුළදී ඉගෙන ගනිමු.